ගාස් ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා මොනවද props කියන්නේ කියලා. ඉතින් මේ වීඩියෝෙන් කතා කරන්න යන මොනවද React routers කියන්නේ කියලා. ඉතින් මුලින්ම බලමු මොනවද මේ React routing set කරනවා කියන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ දන්නවා මම යන්නම් React original website එකට. react.org React වල original website එකට යන්න. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා මේ වෙබ්සයිට් එකේ navigation bar එක තියෙනවා. දැන් navigation bar එකේ මේ වගේ links තියෙනවා. මේ link එක ක්ලික් කරාම අපි යනවා වෙනම page එකකට. මේ link එක ක්ලික් කරාම අපි යනවා තවත් page එකකට. මේ block කියන link එක ක්ලික් කරාම අපි යනවා තවත් page එකකට. ඉතින් මේ විදිහට pages ගණනාවක් තියෙනවා website එක. ඉතින් මේ වගේ page home page එක ඇතුළේ මේ විදිහට link කරාම අපිට මේ link එකෙන් අදාළ අපේ page එකට යන්න පුළුවන්. document page එකට ගියාම ඔයගොල්ලෝ බලන්න /gettingstarted.html කියන page එකට යනවා. tutorial එකට ගිහලාම tutorial.html කියන එකට යනවා /tutorial.html. මේකට තමයි අපි routing කරනවා කියන්නේ එක page ඒ කියන්නේ navigation bar එකට මේ links දාලා ඒ pages මේක route කරලා තමයි තියෙන්නේ. ඉතින් බලමු අපි කොහොමද ඒක කරන්නේ කියලා. හරි. මේ විදිහට මම මගේ VS Code එක open කරගෙන තියෙනවා. ඉතින් මම components මොනවත් use කරලා නැහැ මේකට. home.pages වල අපේ home page වල අපි කතා කරා මම දැන් props එකේදී කතා කරා මොනවද pages කියන්නේ කියලා. pages එකේ මම home.jsx කියලා page එකක් දාලා තියෙන home page එක විතරයි. ඒ home page එක මම app.js එකේ call කරලා තියෙනවා. home page එකේ තියෙන්නේ home page කියලා විතරයි h1 tag එකක් ඇතුලේ. ඒක ඔයගොල්ලන්ට පේන්නේ මෙන්න මේ විදිහට. home page කියලා මම ටෙල් ලොකෝ කරගන්නවා. හරි. මේ ගන්න තියාගන්න. හරි. දැන් බලමු අපි කොහොමද route set කරන්න කියලා. ඉතින් මේ වගේ route set කරද්දී අපි මේකට install කරගන්න වෙනවා React router DOM කියන එක. මම new terminal එකක් open කරලා ගහන්න ඕනේ. ඔයගොල්ලෝ type කරන්න npm i නැත්නම් install කරලා දෙන්න npm i install කියන එක තමයි i කියන එක දෙන්නේ. React router DOM කියලා දීලා enter එකක් දෙන්න. මම React router install කරගෙන තියෙන නිසා මට වැඩි වෙලා යන්නේ නැහැ. ඔයගොල්ලන්ට ටිකක් වෙලා යයි. හරි ඔයගොල්ලෝ React routers install කරනාට පස්සේ මේ විදිහට package.json එකට ගිහින් බලන්න මෙතන තියෙන package.json අපි install කරන ඔක්කොම packages මේක පෙන්නනවා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මෙතන React router DOM කියන එක install වෙලා තියෙන්නේ. version 6 එකේ තමයි ඉන්නේ. කාලයකට වෙනස් වෙන්නේ නැතුව මේ version එක. එතකොට පොඩ්ඩක් syntax වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ වීඩියෝ ගොඩක් පස්සේ නම් බලන්න පොඩ්ඩක් search එකක් දාලා බලන්න syntax වල මොනවා හරි වෙනස් වෙලා තියෙනවද කියලා. React routers DOM කියන එක install වුණා. ඊට පස්සේ අපි home.js එකට ගිහිල්ලා app.js එකට යනවා. හරි. app.js එක මම මේ home කියන එක අයින් කරගන්නවා. ඊට පස්සේ දැන් routing set කරන්න තමයි යන්න ඕනේ. මුලින්ම මම කරන්නේ browser මේ විදිහට ඇතුලේ browser router කියලා දීලා ඒක close කරගෙන මෙන්න මේ වගේ දෙකක් එනවා. ඉතින් පේන ඔයගොල්ලන්ට import කරනවා browser router කියන එක. ඊට පස්සේ ඔයගොල්ලෝ import කරගන්න ඕනේ routes route නෙමෙයි routes route කියන එක උඩින් import වුණා. ඒක ඔයගොල්ලන්ට පේන ඇති route. හරි browser router එක ඇතුලේ routes කියන එක දාගෙන ඊට පස්සේ අපේ route එක තමයි set කරන්න තියෙන්නේ. අපිට අදාළ route ඔක්කොම route මෙන්න මේ route එක ඇතුලේ තමයි set කරන්න තියෙන්නේ. route මේක routes ඔයගොල්ලන්ට පේනවා මේක routes මේක route කියන එක. හරි. දැන් මේ route එක ඇතුලේ මම මුලින්ම pages ටිකක් අපි හදන් ඉන්න බෑ. මම pages කියන එක ඇතුලේ new file එකක් හදන about page කියලා. about.jsx කියලා file එකක් හදනවා. ඊට පස්සේ pages කියන එකේම අපි තව එකක් දෙමු new file. ඊළඟ contact page එකත් මම දානවා. contact.jsx. හරි. ඒ ඔක්කොගෙම මම RFC ටිකක් දාගන්නම්. හරි. about.js එකට ගිහිල්ලා RFC. nice. දැන් app.js එකට ගිහිල්ලා පළවෙනි route එක අපි set කරමු about page එකට. හරිද? about page එකට තමයි ඔන්න පළවෙනි route එක set කරන්න යන්නේ. link. හරි set කරලා මුලින්ම මේක link to
කියලා දෙන්න ඕනේ. නෑ. මුලින්ම route එක ඒක දාන්න අපි about එකේ. හරි app.js එකේ මුලින්ම route එක set කරද්දි කරන්න ඕනි route එකේ path එක දෙන එක. මුලින්ම අපි දෙන්න ඕනේ route එක යන්න ඕනි path එක. path කියලා ගහලා enter එකක් දුන්නම මේ දෙන route එකේ path එක. path එක මුලින්ම අපි දෙන්න ඕනි home page එකට තමයි මුලින්ම path එක දෙන්න ඕනි. home page එකට දෙන්න අපි slash එකක් විතරයි දෙන්නේ. slash එකෙන් අපිට පෙන්වන්නේ ඔටෝම home page එක. හරිද? ඊට පස්සේ element එක දෙමු අපි. element එක equals මේක import කරගන්න ඕනේ අපේ home. මේක ඇතුලේ home curly brackets දාන්නේ මේ වගේ උඩුකම දාන්නේ save කරගත්තා. save එකක් දීලා අපි අනිත් ටික set කරගෙන ඉක්මනට route ගිහිල්ලා path එක දැන් මේකේ path එක දෙන්නේ මං /about අපිට about page එකට යන්න ඕන /about කියලා තමයි අපි URL එකේ පෙන්නන්න ඕන. element එක දෙනවා මේ දෙයක් ඇතුලේ අපේ about එක about හරි about page එක import වුණා මං හිතන්නේ මෙතන හරි about page එකත් error එකක් පෙන්නනවා route path element මෙතන slash එක වැඩි දිගට දීලා තියෙනවා. හරි. ඒක set කරා දැන් contact page එකට මම මේකම copy කරලා මේක යටින් paste කරනවා. slash මෙතන ඉන්න ඕනේ contact කියන එක. contact මෙතන contact කියන import හරි. දැන් ඔයගොල්ලෝ වෙනවා උඩින් browser route එක අපේ route එක routes කියන එක react router.dom කියන එකෙන් import කරනවා. ඒ වගේම අපේ මෙන්න මෙතන දැම්ම ටික about එක about page එකෙන් enter වුණා page එකේ about එකෙන් contact එක import වුණා pages එකේ contact කියන JSX එකෙන්. හරිද? දැන් අපි පොඩ්ඩක් අපේ browser එකට ගිහින් බලමු මොනවත් වෙනසක් පෙන්නන්නේ. දැන් මම මෙතන localhost refresh එකක් දීලා /about කියලා ගැහුවොත් අපි අපේ about page එකට ගෙනියනවා. /contact කියලා ගැහුවොත් contact page එකට අපිව ගෙනියනවා. මෙහෙම කරාම ආයෙත් home page එකට ගෙනියනවා. දැන් නිකම්ම / එකක් දුන්නේ ඒකයි. අපි නිකම්ම / එකක් ගහුවොත් home page එකේම තියෙන ඒක ඔටෝ මේක / එකේමයි තියෙන්නේ. හරිද? ඔන්න හරි. දැන් ඒ ටික උනා. දැන් user කෙනෙක් මෙතනින් මෙහෙම ගහ යන්නේ නැහැ නේ. එක page වල link එකක් දෙන්න ඕනේ අපේ home page එකේ ඒ අදාළ එකට route වෙන්න යනවා. හරිද? එහෙනම් අපි යන්න දැන් අපේ home page එකට page එකේ home.js එකේ තමයි දෙන්නේ. ඔයගොල්ලෝ navbar එක දෙන්න ඕන නම් navbar link වල දෙන්න ඕන. හරිද? දැන් h1 එකේ home page කියලාම තියාගෙන මම දැන් link කරන්න තමයි යන්නේ. link කියලා දාලා enter එකක් දෙන්න. හරිද? link එකේ මෙතන මම දෙනවා link එකේ නම go to about page කියලා දෙන්නම්. go to about page කියලා දීලා link එක යන්න ඕනි. link to කියලා දීලා to equals link to /about හරි link කරන්න ඕනේ about කියන එකට. හරිද? nice error එකක් පෙන්නනවා link is not defined කියලා පෙන්නනවා නම් ඔයගොල්ලෝ මුලින්ම link එක import කරගන්න ඕනේ. import link from react router.dom එකෙන් ඒක import කරගන්න ඕනේ. මට auto import උන්නේ නැහැ. දැන් මේකම contact එක දාමු. control C එකක් දීලා
යන්න ඕනේ මේක දැන් contact කියන එකට. contact go to contact page කියලා දෙන්න. save එකක් දෙනවා successful. හරි. දැන් ගිහින් බලන්න. හරි. කතයිනේ. මෙතන break එකක් දෙන්න. හරි. දැන් ඔයගොල්ලන්ට මෙන්න home page එක ඇතුළේ links දෙකක් තියෙනවා go to about page go to contact page කියලා. දැන් go to about page එකට දුන්නම අපේ /about කියන page එකට link වෙනවා. මේක තමයි about එක. දැන් go to contact page කියලා දුන්නා අපේ contact page එකට අපිව ගෙනියනවා. මේ arrow එක ක්ලික් කරාම ආයි home page එකට ගෙනියනවා. ඔන්න ඕක තමයි mainly React router වලින් වෙන්නේ. දැන් හිතන පොඩි idea එකක් එන්න ඇති කියලා මොනවාද React routers කියන්නේ කියලා go to about page එකට යනවා. go to contact page එකට යනවා. මම තව පොඩි වැඩක් කියලා දෙන්නම්. දැන් මොකද හිතන්න go to contact page එකට ගියාම මෙතන ඉඳන් ආයෙත් home page එකට යන්න. දැන් ඕගොල්ලෝ contact page එකේ ඉඳන් තව link එකක් තියෙනවා about page එක. ඒකට යනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට user ට මෙන්න මේක click කරගෙන ආයෙ ආපස්සට යන්න එන්නේ. පොඩි බටන් එකක් දාම ආපස්සට යන විදිහට go back කියලා. හරිද? ඕන්න මේක link වලින් නැත්තම් ඔයගොල්ලන්ට බටන් එකකින් උනත් මේව ගන්න පුළුවන්. ඒක කරන්න හැටිත් මම කියලා දෙන්නම්. බටන් එකක් දාගන්න. බටන් එකට දාම අපි go to contact page කියලා. go to contact කියලා දාමු. ඊට පස්සේ බටන් එකේ පොඩි on click action එකක් දෙන්න ඕන. on click action එක කියන්නේ මේ බටන් එක උඩ ක්ලික් කරාම මොකද්ද වෙන්න ඕනි කියලා. ඒක ගොඩක් වැදගත්. on click action එකක් දෙනවා. on click මේක ඇතුලේ on click action එක ඇතුලේ දෙන්න ඕනි arrow function එක arrow function on click action එක ඇතුලේ දෙන්න ඕනේ අපි මෙන්න මේ විදිහට 0 මේකක් දාලා ඊට පස්සේ arrow function එකකින් නෑ මේක මෙහෙම කරමු navigate තමයි කරන්න ඕනේ. ඔව් on click action එකෙන් කරන්න ඕනේ මෙන්න මේක. button navigate on click හරි මෙන්න මෙහෙම navigate එක දෙන්න ඕනේ නැත්නම් මේක කරන්න බෑ. on click කියලා දීලා on click action එක equals මෙන්න මේ විදිහට දෙකක් දීලා arrow function එකේ navigate කරන්න ඕනි contact page එකට contact කියලා දෙන්න. හරි /contact කියන එක අපිව navigate වෙන්න ඕනි. හරි දැන් අපි ගිහින් බලමු අපේ page එකේ මොනවද තියෙන්නේ කියලා. හරි go to contact කියලා එකක් තියෙනවා. මේක තිබ්බම error එකක් පෙන්නනවා. බලමු මොකක්ද error එක කියලා. ඊට කලින් පොඩි break එකක් දාන් ඉන්නම් මම. හරි මොකක්ද error එක කියන්නේ කියලා බලමු. go to contact runtime error එකක් තමයි පෙන්නන්නේ. invalid hook calls මොනවද hook කියන්නේ කියලා අපි කතා කරමු. හරි මේක වෙලා තියෙන්නේ මෙහෙමයි. අපි navigate කියන එක import කරගෙන දිනවා React router එකේ. මේක navigate නෙවෙයි අපි use navigate තමයි use කරන්න ඕනේ. navigate නෙවෙයි use navigate. use navigate කියන එක තමයි අපි මෙතෙන් හරි. use navigate කියන එක import කරන්න ඕනේ. ඊට පස්සේ මේකට function එකට පිටත navigate කියන එක අපි equal කරමු use navigate. constant එකක් ඇද දෙන්න. const navigate equals use navigate. right දැන් ගිහින් බලමු අපේ page එකට br. හරි දැන් අපි go to contact කියන එකට ගියාම අපේ contact page එක අපිව ගෙනියනවා. go to about page go to contact page button එකකින් යන්න ඕන. ඔන්න button එකක් තියෙනවා go to contact කියවම අපේ /contact කියන page එකට අපිව route කරනවා. ඕක තමයි ඉතින් mainly routing වලින් වෙන්නේ. අරකට කියලා දෙන්නම්කෝ. contact page එකට යනාම contact page එකේ ඉඳන් ආපස්සට අපි page එකකට එද්දි කොහොමද කරන්නේ කියන්නේ contact page එකේ මම
දෙන්නම් මන් දෙන්නම් බටන් එකක් මොකක්දුනේ හරි මන් දෙන්නම් බටන් එකක් බටන් එකේ මං කරන්නේ ඔන් ක්ලික් ඇක්ෂන් එකක් දෙනවා ඔන් ක්ලික් ඇක්ෂන් එකක් දෙනවා දැන් මේක කරන්න ඕනි arrow function එකකින් දෙන්න arrow function navigate -1 එක ආපස්සට තමයි navigate කරන්න ඕනේ navigate -1 කියලා දීලා save එකක් දෙන්න navigate හරි මේක use navigate දෙන්න ඕනේ use navigate use navigate දෙන්න ඕනේ use navigate say const navigate equals use navigate right function හරි දැන් save එකක් දීලා බලමු page එකට ගිහිල්ලා දැන් go to contact page එකේ button එකට දුන්නේ නැහැ නේ go back කියලා දෙමු go back break එකක් හරි දැන් බලන්න go back කියලා button එකක් දෙනවා මේකෙන් අපි ආයෙත් home page එකට අපි return කරනවා go to contact මේ go back button එකෙන් ආයි home page එකට දැන් ඔයගොල්ලෝ හිතනවා home contact එකෙන් ගිහිල්ලා තවත් එකකට යනවා තවත් එකකට යනවා ඒකෙත් go back කිව්වම අපේ කෙලින්ම ඒකෙන් මේකට මේකෙන් ඒකට කියලා ඊට පස්සේ ආයෙත් home page එකට අපිව ගේනවා ඉතින් ඕක තමයි simply අපි දැනගත්තා මොනවාද React routers කියන්නේ කියලා පොඩ්ඩක් විග වුණා වීඩියෝ එක කවන්න ඕක තමයි React routers කියන්නේ ඉතින් මහලොක දෙයක් නෙමෙයි page වලින් page link කරන්න තමයි React routers ඕනේ වෙන්නේ හරි ඉතින් මේ වීඩියෝ එකෙන් මම හිතනවා ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා React routers කියන්නේ මොනවද කියලා ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මොනවද React bootstrap කියන්නේ කියලා ගොඩක් වැදගත් පාඩමක් එච්චර මහලොක දෙයක් නෙමෙයි එකක් bootstrap කියන්නේ අපි ගොඩක් මහන්සිලා ලියා ගන්න කෝඩ් එකක් ක්ෂණිකව bootstrap වලින් අපිට import කරලා කරන්න පුළුවන් ඒක අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු එහෙනම් අදට මෙච්චරයි subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු